ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ සර්වර් සම්බන්ධ ලෙසන් එකක්. ඉතින් පොඩි ටිප්ස් එකක් සහ ටියුටෝරියල් එකක්. ඉතින් මේකෙදි මම කියලා දෙන්නේ අපි සාමාන්‍යයෙන් අලුතෙන් VPS එකක් එහෙම නැත්නම් virtual private server එකක් purchase කරාට පස්සේ අපිට හම්බ වෙන්නේ සාමාන්‍යයෙන් normal user account login එකක්. ඉතින් ඒ login එකෙන් කොහොමද root user එහෙමත් නැත්නම් administrator user enable කරන්න සහ administrator userව access කරන්න කියලා. ඉතින් මම මෙතෙන්දි purchase කරා ovh.com එකෙන් VPS server එකක්. ඉතින් VPS server එකක් ගත්තම ඔයාලා දන්නවා IPv4 IP එකක් හම්බ වෙනවා dedicated IP එකක්. ඒ වගේම දැන් IPv6 address එකකුත් හම්බ වෙනවා. ඊට පස්සේ හම්බ වෙනවා අපිට හම්බ වෙන්නේ user account එකක් VPS එකට අදාළව. ඉතින් VPS එකේ ගොඩක් වෙලාවට Ubuntu operating system එක දැම්මොත් Ubuntu user තමයි හම්බෙන්නේ. CentOS වගේ එකක් install කරොත් CentOS තමයි හම්බෙන්නේ. ඉතින් මම මෙතෙන්දී Ubuntu තමයි install කරගත්තේ. ඉතින් Ubuntu වල අපිට මේ limited permissions තියෙන account එකක් තමයි හම්බෙන්නේ. ඉතින් Windows වල administrator user වගේ පාවිච්චි කරන්න පුළුවන් Linux වල එන්නේ root user. ඉතින් අපිට මෙතෙන්දී root user තියෙන්න ඕන ගොඩක් වෙලාවට අපි මොකක් හරි website එකක් control panel එකක් install කරනවා නම් ඒ වගේ දෙයක් කරනවා නම් ඉතින් මම කලින් වීඩියෝ එක introduce කරා කොහොමද cyber panel Ubuntu තියෙන VPS එක install කරන්න කියලා. ඉතින් මේ වගේ දෙයක් කරගන්න උනත් අපිට root user enable කරගන්න වෙනවා. ඉතින් මේකෙදි password එකක් දැන් එන්නේ generate කරගන්න. ඉතින් මේ වගේ link එකක් තමයි mail එකට එන්නේ. ඉතින් මේ link එක දාලා අපි මුලින්ම අපිට log වෙන්න දෙන user ගේ password එකක් generate කරගමු. ඉතින් මේ විදිහට password එකක් generate වෙනවා. ඉතින් password එකක් generate වුණාට පස්සේ ඒක අපි save කරගමු. මේ විදිහට save කරගමු. ඊට පස්සේ අපි server එකට log වෙන්න ඕනේ. ඉතින් Windows වල server එකට log වෙන්න use කරන්න පුළුවන් applications දෙකක් තියෙනවා. එකක් putty කියලා search කරාම ඔයාලට putty.org එකෙන් putty download කරගන්න පුළුවන්. මේක through connect වෙන්න පුළුවන්. ඉතින් මම ගොඩක් වෙලාවට use කරන්නේ bitwise කියන tool එක. ඉතින් bitwise SSH කියලා ඔයාලට search කරාම bitwise SSH client කියලා මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේක අපිට bitwise.com එකෙන් download කරගන්න පුළුවන්. ඉතින් මේකට ගියාම කෙලින්ම එනවා bitwise SSH client installer කියලා. ඉතින් මේක අපිට install කරගන්න පුළුවන්. මේක මේ විදිහට එනවා ඔයාලට install කරගන්න පුළුවන්. ඉතින් මේකේ වාසිය තමයි අපිට ටර්මිනල් එකට වගේම සර්වර් එකේ ටර්මිනල් එකට වගේම සර්වර් එකේ ෆයිල් වලටත් ඇක්සස් කරන්න පුළුවන්. ඒ වගේම ෆයිල් කොපි පේස්ට් කරන්න අපේ PC එකේ තියෙනව අප්ලෝඩ් කරන්න, ඒ වගේම සර්වර් එකේ තියෙනව ඩවුන්ලෝඩ් කරන්න මේ වගේ ඔප්ෂන්ස් ටිකකුත් මේකේ හම්බ වෙනවා. ඉතින් මේකේ ඕනනම් සර්වර්ස් ගොඩක් යූස් කරනවා නම් අපිට ප්‍රොෆයිල් එකක් විදියට ප්‍රොෆයිල්ස් ක්‍රියේට් කරගෙන යූස් කරන්න පුළුවන්. ඉතින් මේක ආවට පස්සේ මෙතෙන්දී අපි අපිට සාමාන්‍ය යූසර් Ubuntu user use කරලා මේකට log වෙන්න ඕනේ. ඉතින් මෙතෙන්දී host එක අහනවා. ඉතින් කෙලින්ම open වුණාට පස්සේ මෙතන එනවා load profile. ඉතින් ඔයාලට පුළුවන් new profile එකක් create කරගන්න. ඉතින් මෙතන මම VPS1 කියලා profile එකක් save කරගන්නවා. එතකොට lazy. මොකද හැමතිස්සෙම අපිට username password details දාන්න අවශ්‍යතාවයක් නැහැ. එකපාරක් setup කරගත්තම දිගටම use කරන්න පුළුවන්. ඉතින් host එකට ඔයා කරන්න ඕන IP address එක දානවා. ඊට පස්සේ username එකට ubuntu කියලා දාන්න ඕනි. ඉතින් ඊට පස්සේ මෙතන login method එකට දාන්න ඕන password. ඊට පස්සේ password එක save කරනවා නම් මෙතන store encrypted password in profile කියලා දෙන්න පුළුවන්. දීලා ඔයාලට generate වෙච්ච password එක copy කරලා මෙතෙන්ට දාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට දීලා අපිට log වෙන්න පුළුවන්. log වුණා මේ වගේ host key verification එකක් එනවා. ඉතින් ඒකත් accept and save කරන්න පුළුවන්. save කරාට පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ authentication එක complete කියලා එනවා. ඉතින් ඔයාලට ඊට පස්සේ පුළුවන් මෙතනින් new terminal console එකක් ගන්න. ඉතින් terminal console එකක් ගත්ත ගමන් මේ විදිහට server එකේ terminal එක log වෙනවා. ඉතින් මේක ඔයාලට පේනවා ඇති Ubuntu user ගෙන් තමයි log වෙලා තියෙන්නේ. ඉතින් මේකේ සමහර software install කරන්න වගේ දේවල් වලට අපිට access නැහැ.
ඉතින් මේකට අපි root user එක හදාගන්න. ඉතින් මේකෙදි මුලින්ම කරන්න ඕන root user එකේ password එකත් අපිට දෙන්න නැති නිසා කෙලින්ම මුලින්ම කරන්න ඕන root user එකේ password එක reset කරන්න. ඉතින් මෙතන ඉඳගෙනම අපිට root user එකේ password එක reset කරන්න පුළුවන් sudo su කියලා අපිට මේකෙන් root user ට මාරු වෙන්න පුළුවන්. password එකක් නැතුව තියෙන්නේ. ඉතින් අපිට root user ට මාරු වෙන්න පුළුවන්. root user ට මාරු වුණාම මෙතන අපිට password එකක් set කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ තියෙන්නේ අපිට password reset command එක use කරලා password එක reset කරගන්න. ඉතින් මෙන්න මේක command එක ඔයාලට use කරන්න පුළුවන් sudo space passwd space root කියලා ගහන්න පුළුවන්. ඉතින් මේක එන්නේ සාමාන්‍යයෙන් user කෙනෙක්ගේ password එක reset කරන්න. ඉතින් මෙතෙන්දි ඔයාලට මේක code එක දීලා command එක දීලා enter කරන්න තියෙන්නේ. එතකොට ඔයාලට new password එකක් දාගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්ටත් password එක විදියට කලින් user password එකම දානවා. මෙතන මට මතක හිටින නිසා. නමුත් මොනවා හරි production එකකට කරනවා නම් ඔයාලට වෙනම password එකක් දාන්න පුළුවන්. ඉතින් password එක අපිට මෙතන enter කරාට පේන්නේ නැහැ. ඔයාලට password එක copy paste කරලා දාන්න පුළුවන්. ඉතින් මේකේ අනිත් වැදගත් දේ තමයි paste කරද්දී ඔයාලට mouse එකේ right click එක use කරලා paste කරන්න පුළුවන්. ඉතින් දෙපාරක් paste කරලා enter කරාම මේ විදිහට password updated successful කියලා එනවා. ඉතින් එහෙම දුන්නත් අපිට තවමත් මෙතන root user ට log වෙන්න හැකියාවක් නැහැ. ඉතින් මොකද මේකත් SSH වලින් දැන් අපි මෙතන log වෙන්නේ SSH කියන system එකෙන්. ඉතින් ඒ විදිහට log වෙද්දි log වෙන්නත් permissions නැහැ. මොකද මේ SSH කියන්නේ protocol එකක් terminal වලට access කරන්න. ඉතින් මේකත් block කරලා තියෙන්නේ. ඉතින් අපි ඒකත් enable කරගන්න ඕනි. ඉතින් දැන් බලමු අපි කොහොමද ඒක enable කරගන්නේ කියලා. ඉතින් root SSH enable කරන්න ගියාම මේකට අපිට තියෙනවා config file එකක් SSH වලට ආපු config file එකක්. ඉතින් අපි මේ config file එක open කරලා තමයි edit කරගන්න ඕනේ. ඉතින් මේක අපිට ක්‍රම දෙකකට කරන්න පුළුවන්. එකක් තමයි අපිට ඕනනම් terminal එක through text editor එකක් use කරලා edit කරගන්න පුළුවන්. ඉතින් vim කියලා තියෙනවා editor එකක්. ඊට පස්සේ nano කියලා editor එකක් තියෙනවා. අපිට මේ terminal එකේම load කරන්න පුළුවන්. ඉතින් vim use කරනවා නම් ඔයාලට vim කියලා vim commands කියලා search කරා නම් Google එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක්ක vim එකත් එක්ක file එක තියෙන path එක තමයි මෙන්න මේ විදිහට දෙන්න තියෙන්නේ. ඉතින් ඒ විදිහට දීලා අපිට මේ file එක open කරගන්න පුළුවන්. ඉතින් open කරාට පස්සේ මෙන්න මේ විදිහට අපිට මේ file එක text file එකක් config file එකක්. ඉතින් මේ config file එකේ මෙන්න මේ වගේ values ටිකක් තියෙනවා. ඉතින් මේකේ settings ටිකක් තියෙන්නේ. ඉතින් මේ hash දාලා තින්නේ මේවා comment කරලා තියෙනවා. ඉතින් මේ comment කරලා කියන්නේ අතර මේවා use වෙන්නේ නැහැ. use කරන්නේ නැහැ. හැබැයි use කරන්න ඕන අපිට මේ comment එක අයින් කරලා අවශ්‍ය නම් settings හදාගන්න පුළුවන්. ඉතින් මේකේ ඊට පස්සේ තියෙනවා පහලට ගියාට පස්සේ මෙන්න මෙතන line එකක් තියෙනවා permit root login prohibited password කියලා. ඉතින් අන්න ඒකේ අපි comment එක අයින් කරන්න ඕනි. comment එක අයින් කළා මෙන්න මෙතන මේ prohibited password කියන එක remove කරන්න ඕනි. ඔයා මේ විදිහට delete කරලා ඉවරලා මොකක් හරි text එකක් input කරනවා නම් ඔයාලට insert කියන key එක keyboard එකේ ඔබන්න වෙනවා. ඔබලා ඊට පස්සේ තමයි type කරන්න පුළුවන් මේ විදිහට. ඉතින් මේ විදිහට insert එක දීලා ඔයාලට මේක ඉස්සරහින් yes කියලා දීලා මේක save කරගන්න ඕනේ. ඉතින් save කරන්න යද්දී ඔයාලට මේකෙදි exe එක ගහලා අයින් වෙන්න පුළුවන්. editing වලින් අයින් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ගහන්න ඕන keyboard එකේ double dot එකත් එක්ක x save and exit කියන එකේ command එක තමයි මේක. ඉතින් vim වල commands ඔයාලට ඕන නම් Google කරාම vim commands කියලා ගහුවනම් මේකට අදාළ editing කරන්න use කරන shortcut commands ටික බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතෙන්දී මේ commands දෙක දීලා save කරගන්නවා. ඉතින් save කරගත්තට පස්සේ අපිට තියෙන්නේ SSH restart කරන්න ඕනේ. ඉතින් SSH කියන්නේ Ubuntu වල run වෙන service එකක්. ඉතින් මේ service එක restart කරගන්න පුළුවන් අපිට command එකක් තියෙනවා. ඉතින් command එක තමයි service space sshd
restart කියලා ගහුවනම් මේ සර්විස් එක restart වෙනවා. ඉතින් දැන් අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ root access කරන්න පුළුවන්. ඉතින් අපි බලමු දැන් මේ terminal එක close කරලා මෙන්න මේ user අපි username එක root කියලා දාලා අපි password එක විදියට කොහොමද දුන්නේ same password එක නිසා මම password එක enter කරන්නේ නැහැ. මම මේ profile එක save කරනවා. ඊට පස්සේ මම කලින් එකෙන් log out වෙලා නැවතත් login වෙනවා. කිසිම ප්‍රශ්නයක් නැහැ. root login වුණා. දැන් අලුතෙන් terminal එකක් ගත්තොත් ඔයාලට කෙලින්ම එන්නේ root login එකේ. ඉතින් root login එක ගත්තම අනිත් වාසිය තමයි අපිට කෙලින්ම use කරන්න පුළුවන් SFTP secure file transfer protocol. ඉතින් මේක අපිට access කරන්න බෑ Ubuntu user එකෙන්. file permissions නැහැ මේ access කරන්න. ඉතින් අපිට root වල change කරගත්තට පස්සේ අපිට කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතනින් කෙලින්ම load කරගන්න පුළුවන් root user ගේ files. ඊට පස්සේ main operating system එකේ සම්පූර්ණ files අපිට මෙතනින් access කරන්න පුළුවන්. ඉතින් අපිට download upload කරන්න පුළුවන්. ඉතින් home folder එක ඇතුලේ තමයි සාමාන්‍යයෙන් අපි use කරන files තියෙන්නේ. ඉතින් මේවා කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට මේකෙන් මේ පැත්තට drag කරලා දාන්න පුළුවන්. upload මේ පැත්තට ආයි download ලේසියෙම අපිට VPS එකේ files handle කරන්න පුළුවන්. ඉතින් මේක මම හිතනවා ඔයාලට ගොඩක් වැදගත් ඇති කියලා. ඉතින් server එක වැඩ කරද්දී අනිවාර්යෙන් අපිට මේක use මේ වගේ tool එකක් use කරන්න වෙනවා SSH සහ SFTP වලට. ඉතින් website එකක් නැත්නම් වෙන මොකක් හරි system එකක් host කරද්දී අපිට නිතරම terminal එක access ඕන වෙනවා. ඉතින් ඒක නිසා මම හිතනවා මේ වීඩියෝ එක ඔයාලට ගොඩක් වැදගත් වුණා කියලා. ඉතින් වීඩියෝ එක like කරන්න, share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.